සුබ දවසක්. අයිබෝන් කියලා පිළිගන්නවා යාළුවෝ හැමෝම. ඔයගොල්ලෝ මේ එක්කවෙලා ඉන්නේ රනා YouTube channel එකත් එක්ක. මම අද ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ කොහොමද ගෙදරදී ගෑස් බැලුන් එකක් හදන්න කියලා හැමෝටම ගෙදරදී කරන්න පුළුවන් විදියට. කොහොමද කරන්නේ මේක කියලා. මේ හරිම ලේසි දෙයක්. අනිත් එක පොඩි අය කැමති මේ වගේ දේවල් වලට. ඒ කියන්නේ එන්ටර්ටේන්මන්ට් දෙයක්නේ. මොකද ඒගොල්ලන්ට නිතරම හම්බ වෙන්නේ නැති දෙයක් මේක. හැමෝම නිකම් බැලුම් බෝලයක් පුම්බල දෙනවා සෙල්ලම් කරන්න. සෙල්ලම් බඩුවක් දෙනවා. ඉතින් නමුත් පොඩි අය කැමති මේ වගේ විශේෂ දෙයක් හම්බුනහම පොඩි අය හරි කැමති. ඉතින් ඕගලන්ට පුළුවන් මේක ගෙදරදී ඔයගලන්ගේ ළමයින්ට මේක හදලා දෙන්න. මම ඔයාලට ඒක කරලා පෙන්නන්නම්. බොහොම සරල විදිහට මම ඒක පෙන්නන්නම්. මගේ වීඩියෝ එක බලලා ඔයගොල්ලෝ මේක හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් දාන්න. බෙල් අයිකන් එක ක්ලික් කරපුවම ඔයගලන්ට මගේ අලුතෙන් එන වීඩියෝස් බලන්න පුළුවන්. ඒ වගේම තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හොඳ නරක කියලා මට කමෙන්ට් එකක් දාන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ඔයාලා ජය බලමු අපේ වීඩියෝ එකේ කොහොමද මේ දේවල් කරගන්නේ කියලා. මේක කරන්න ඕනේ වෙනවා වීදුරු බෝතලයක්. ඔයගලන්ට පේනවාද? වීදුරු බෝතලයක් මම අරන් ඉන්නේ. මේකට ඉස්සර නම් ගෙවල් වල තිබ්බා මේ බාර්ලි බෝතල් කියන එක. දැන් ඒ හොයාගන්න අමාරුයි. දැන් මේ බෝතල් තමයි ගොඩක් ගෙවල් වල තියෙන්නේ. විදුරු බෝතලයක්. ඒ වගේම මේ තියෙන්නේ ඇල්මිනියම්. මම මේ ගත්තේ ඇන්ටනා මේ කූරක් මම මේ ගත්තේ. මේක සහ මේ යකඩ කපන කතුරක්. ගෑස් බැලුන් හදන්න නම් බැලුන් ඕනෙමනේ. බැලුන් තියෙනවා. නූල් පන්දුවකුත් මම තියාගෙන ඉන්නවා. මේ වතුර බේසමකුත් අවශ්‍යයි. අපි එහෙනම් බලමු මේක කොහොමද කරන්න කියලා. මේ අවශ්‍ය කරන දේවල් ටික තමයි. තම ඊට අමතරව මේකට ඕනම කරන දේ තමයි මේ කෝස්ටික් සෝඩා කියන එක. හරි. එහෙනම් මම පෙන්නන්න මේ කොහොමද කරගන්න ඕනේ කියලා. ඔයගොල්ලෝ බලගෙන ඉන්න. හරි. මම මේ ගත්ත මේ ඇල්මිනියම් පාටික පොඩ්ඩක් මිටියෙන් තලාගත්ත. මේක මොකද කපා ගන්න ලේසි වෙන්න. ඔයගලන්ටත් තලා ගත්ත නම් එක කපා ගන්න ලේසි කියලා මං හිතනවා. මේක මේ ආකාරයට මං කතුරෙන් අරගෙන කපනවා දැන්. මේක පොඩක් හීනි කෑලි වලට කපා ගන්න පුළුවන් නම් හොඳයි. මොකද මේ පොඩි කෑලි කැපිච්ච තරමට මේ ක්‍රියාවලියට පහසු වෙනවා. මේ විදිහට ඉයන් කැලි ඇල්මිනියම් කැලි ටිකක් තියෙනවා මේ කපාගත්ත ඒවා. මේ විදිහට ඔයගොල්ලෝ කපා ගන්න මේ ඇල්මිනියම් කැලි මේ තියෙන්නේ මගේ මම කපාගත්ත ඇල්මිනියම් කැලි ටික. ඔයගොල්ලෝ මේ වගේ ප්‍රමාණයක් කපා ගන්න. මීට වඩා ටිකක් වැඩිමත් කමන්නේ. ඊට පස්සේ මේ වතුර බෝතලේ අරගෙන මේ විදුරු බෝතලේ මේකේ මම භාගයකට චුට්ටක් වැඩි වෙන්න වගේ වතුර ප්‍රමාණයක් දාගෙන තියෙනවා. මේකට දාන්න මේ ඇල්මිනියම් කෑලි කපාගත්ත ටික මේ විදුරු බෝතලේ තුල දාන්න. ඔක්කොම ටික දාන්න එකට. මේ තියෙන්නේ දාගත්ත ඇල්මිනියම් කෑලි ටික. මේකට තව මේ ඇන්ටිනා කෑලි මනටත් කමන්නේ. පරණ ඔයගලන්ගේ ඇල්මිනියම් සාස්පාන් තියෙනවා නම් ඒවා මේ
අයින් කරපුවා මේ හරි කමන්නේ කරලා කපාගෙන චූටි කැලි වලට කපාගෙන තමයි හොඳ. රයිට් ඊළඟට කරන්න යන්නේ මේ කෝස්ටික් සෝඩා. කෝස්ටික් සෝඩා මේ විදුරු බෝතල ඇතුළට දාන්න ඕනේ. මේක මේ අතින් ඇල්ලුවම පොඩ්ඩක් සෙවලයි බය වෙන්න ඕනේ නැහැ ඒකට. මේක මෙහෙම බෝතලෙට දාගන්න. ඔයගලන්ට පේනවා ඇති බෝතලේ පාට වෙනස් වෙලා බුබුලු දාගෙන එනවා. මේ වීදුරු බෝතලේ දැන් ඔයගලන්ට පේනවා ඇති බුබුලු දාගෙන පෙන දාගෙන එනවා. මේ ඉන්නේ මේ ගෑස් එක තමයි. මේක දැන් මේ රත් වෙනවා. ඔව්. දැන් ඔයගලන්ට පේනවා ඇති බැලුම පිම්බීගෙන එනවා. මේ කාර්යය මේ බෝතලේ රත් වෙන නිසා තමයි මම මේකට මේ වතුර බේසමක් ප්ලාස්ටික් එකට ගන්න කියලා කිව්වේ. නේ ඔයගලන්ට පේනවා ඇති. මේ විදිහට ඔයගලන්ට පුළුවන් මේකෙන් බැලුම් බෝල කීපයක්ම එකක් නෙමෙයි බැලුම් බෝල 8ක් මේක පැකට් එකකින් පුළුවන් බැලුම් බෝල 8ක් විතර පුම්මන්න. පෙන දාගෙන එනවා. මේක ඇත්තටම සෑහෙන රත් වෙනවා මේක. මෙහෙම තිබ්බට. මේ පොඩ්ඩක් කලත්තලා ගත්තාම තමයි හොඳයි. ඊට පස්සේ මේක මෙහෙම පිම්බෙනකොට මේක ගලවද්දිත් ඇත්තටම මේ අපි මෙතනින් කටලංගෙ මෙතනින් තද කරලා ඕනේ මේක ගලව ගන්න. ටික පිම්බෙන්න දෙමු. ඔයගොල්ලන්ට පෙන්නන්න මේක. ඔයගොල්ලන්ට පේනවද දැන් බැලුම පිම්බලා තියෙන විදිය? දැන් අපි මේක ගමු. මේක මෙතන කටලංගෙන් අල්ලලා මේක උඩට ගන්න. ගල්ලා කැටයක් දාගෙන
මේක මම නූල් කැල්ලේ නූල් දාගන්න මොකද මේක තරපු ගමන් උඩ යනවනේ ඒක නිසා එහෙම කැල්ලක් අරගෙන කැල්ලකින් ගැටයක් දාගන්න මේක මෙහෙම මේකේ ගෑස් යනවා කියලා බය වෙන්න දෙයක් නැහැ මේ බෝතලේ තව මේක හැදෙනවා ඕනනම් අපිට මේක දැන් මෙහෙම තියලා මේක අතින් අල්ලගන්න වෙනවා නැත්නම් මෙහෙම මොකක් හරි රඳවගෙන තමයි අපිට මේක මෙහෙම කරන්න වෙන්නේ අර මේක උඩ යන්න බලන හින්දා එහෙම තවලම් බෝලයක් දාන්න ඒකට ඒකත් පිම්මිලා එනවා ලස්සනට right දැන් මේ තියෙන්නේ අර බැලුම් බෝලේ මේක අපිට පුළුවන් උඩ යවන්න මේක දැන් අපි බැලුවොත් එහෙම ඔයගලන්ට පේනවා ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ බැලුම දැන් මෙහෙම අතහැරපු ගමන් මේක උඩ යනවා මේ මණ්ඩුල් කෑල්ලෙන් අල්ලගෙන ඉන්නේ මේ ගෑස් බැලුම් ඔය විදිහට ඔයගලන්ට හදා ගන්න පුළුවන් මේ මම තව එකක් ඊට පස්සේ යම බෝතල් පින්බින්නයි කියලා මේ විදිහට ඔයගලන්ට පුළුවන් හරි මෙන්න මේ ආකාරයට උඩ යව ගන්න පුළුවන් යන්න උඩ හරි එහෙනම් ඔයගොල්ලෝ මගේ මේ වීඩියෝ එක බලලා මේක හදන විදිය පුරුදු වුණා නම් මාව subscribe කරන්න උතට මම අලුතෙන් දාන වීඩියෝ කරන බලා ගන්න පුළුවන් මේ කෝස්ටික් සෝඩා ඔයගොල්ලෝ හිතනවා නම් ගන්න කොහෙන්ද කියලා මේ හાર્ඩ්වෙයාර් එකකින් ගන්න පුළුවන් මේ පැකට් එක රුපියල් 50ක් වගේ මුදලක් වෙන්නේ මේ මේක ඔයගොල්ලන්ට හાર્ඩ්වෙයාර් වලින් ගන්න පුළුවන් කෝස්ටික් සෝඩා කියලා ඉල්ලුවම මේක දෙනවා ඉතින් එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක් අතදා බලන්න මේ වීඩියෝ එක බලන ගමන් ඔයගලන්ට කරන්න පුළුවන් බොහොම සරලව මම මේ කියලා දුන්නේ හරි එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම